මේකේ සේම වල කහට යන වතුරකට දෙහි බින්දුව දෙක ටිකක් දාගෙන තමයි අපි මේක කපලා දාන්නේ මේකට. දැන් මේක කපා ගමු. අයිබෝවන් යාළුවනේ මම අද ඔයාලට ඕනම කෑමක් YouTube channel එක තුලින් කියලා දෙන්න හදන්නේ කෙසෙල් මුව එළවලුවක් කිරට කොහොමද හදාගන්නේ කියලා. අපි කෙසෙල් මුව ටික කපලා වතුරට දාගෙන අපි දැන් මේක මිරික ගන්න හදන්නේ. දැන් කෙසෙල් මුව කෑලි ටික මෙහෙම මේකට දාගමු. මම හදන්නේ මේ කෙසෙල් මුව ගෙඩි දෙකකින්. දැන් අපි මේකට මොනවද ඕනි කරන්නේ බලමු. කරපුංචි ටිකක් දාගන්න. අවු මිරිස්, රම්පේ, බීලුණු ගෙඩි භාගයක්, ගොරක කෑල්ලක්, උඹල කඩ ටිකක්, කුරුළු පොතු මේ ටික දාගෙන 3-5 වර්ග දාගමු. මිරිස් කුඩු ටිකක් වෙන්න දාගන්න. තුන පහ කුඩු ටිකක් දාගන්න. පහ ටිකක් දාගන්න. ලුණු කුඩු දාගන්න. අපි දීගෙඩි වලින් තමයි මේක තම්බ ගන්න හදන්නේ. අපි දීගෙඩි දාගමු. මේක වහගන්න. දැන් මේ විනාඩි 2කට විතර පස්සේ
ඊට පස්සේ දී කිරි ටික මිටි කිරි ටික එකතු කරගන්නවා. මිටි කිරි ටික දාලා විනාඩි 3ක් විතර තියන්න අරින්න. දැන් අපි කෙසෙල් මුව එළවලුව කිරට හදාගෙන ඉවරයි. දැන් අපි මේක බාගමු. කෙසෙල් මුව එළවලුව කිරට හදාගෙන ඉවරයි. මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාලා පහලින් ඔයාලගේ අදහස් comment කරන්නත් අමතක කරන්න එපා. නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්.